හායි මොකෝ වෙන්නේ? ඉතින් ඔන්න මිස්ටර් පොඩි කොල්ලා ඇවිල්ලා ඉන්නවා. අදත් ඉතින් අපි වෙනද වගේම FB එක පොඩි ආතල් එකක් ගන්න තමයි ලෑස්ති වෙන්නේ. මගේ YouTube channel එකට තාම අලුත් කෙනෙක් නම් ඉතින් අනිවාර්යෙන්ම මාව subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. අපි යමු අද වීඩියෝ එකට. මේකට හිනා වුණොත් පව් පිරෙයිද බං? හිනා නොවී කොහොමද බං මේව බලන්නේ? අඩෝ අඩෝ අලියෙක් නේ මේ මෙතන ඉන්නේ. යකෝ. යකෝ. උඹ බයයි. අනේ බං නැගපන් මට බෑ කිට්ටු වෙන්න. අයියෝ කනවා අපේ අයියෝ. අයියෝ බඩ හිටපන් මචං. පව් හැබැයි බං. ආච්චිට Facebook හදලා දුන්නා ආච්චි. ආන්න කවුද ඩයල් එක? නෑ මේකේ නම බලන්න මොකද්ද කියලා. මේකේ නම ඇවිල්ලා අඩෝ අඩෝ ආච්චි. සුනේත්‍රා ජයලත්. අන්න ඒ ගෑණි මේ නම්බරේ ගන්න බැයිද මේකට? මොන මගුලකටද? නෑ කියන්කො මේ ගෑණිගේ නම්බරේ අපිට ගන්න බැයිද? එහෙම ගන්න බෑ. මාර දේවල් නෙවත් අහන්නේ. මේක එවපු එකක්ද බලන්න, එවපු එකක්ද? මේ එයා එහෙන් එවපු එකක්ද ඔය? නෑ නෑ එහෙන් එවලා නෑ. එයාගේ තියෙන එක. එයාගේ කියන්නේ? එයාගේ කියන්නේ ඒ ගෑණිගේ. ඉතින් මේ ෆෝන් එකට එන්නේ කොහොමද? යකෝ ඉතින් FB එකේ හැම එකක්ම පෙන්නනවා හැමෝම. යකෝ ආච්චි. එහෙමද? ඔව්. මේ ගෑණිගේ නම්බරයක් ගන්න බැයිද? මොකටද ඔය ගෑණිගේ නම්බරය කොහෙද? ඔය හම්බ නම්බරේ. මොකෙන් නම්බරේ ගන්නේ? ගන්න බෑ මේකෙන් නම්බර. ඇයි? ඈ? ඇයි? මේකේ දාලා නෑනේ නම්බර්. බලන් ගන්න පුළුවන්ද කියලා? බෑ. මරුම ආච්චි කෙනෙක් ඈ. අයි නම්බරේ ඉල්ලන්නේ හොදකට නෙමෙයි ඈ. Okay. අපේ ගමේ නැන්ද කෙනෙක් හිටියා. එයා ඩයලොග් ටීවී එකට කාඩ් දාන්නේ අපිට කියලා. දවසක් කියනවා අපේ ටීවී එකේ සල්ලි ඉක්මනට ඉවර වෙනවා. අල්ලපු ගෙදර අයත් එයාගේ ඩයලොග් ඇන්ටනාවෙන් ටීවී බලනවා. එහෙම කොහොමද බං එහෙම බලන්නේ? සීයවත් ෆෝන් එකෙන් බල බල හිටියට දන්නේ නෑ සුනේත්‍රව. කියන්න බෑ. අම්මෝ. මේ ලේ එකක් ගන්න යන්නේ. මම එහෙම බලපන්. මගේ දිහා ගන්න. හරි පොඩ්ඩක් ගන්න. ඌ බයේ ඉන්නේ නේ. නේ හැබැයි පොඩ්ඩක් ගන්න ඔක්කොම කරගන්න ඕනේ නෑ. හොඳේ මට ඔක්කොම කරගන්න ඕනේ නෑ. ඒකයි හොඳේ. ඔක්කොම කරගන්න ඕනේ නෑ. හරි පොඩ්ඩයි. මෙහෙ බලපන්. පොඩ්ඩක් ඉන්න නෑ. පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් ඉන්න. ඕ ඕ ඕ අම්මෝ අම්මෝ ඇති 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 තව ඇති තව ඇති දැන් ඇති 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 දැන් ඇති ඒ ඇති චුට්ටක් ඇති අනේ ඒ ඇති ගන්න කොහොමද දැන් අයියෝ ඇති ඒ හරි ඇති ඇති දැන් ඇති අනේ ඒ ඇති ඇති අනේ මිස් ඕක ගන්න ඇති අනේ අම්මෝ අයියෝ සීයේ පායනවා දැන් නම් අයියෝ ඇති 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 අම්මෝ අයියෝ බයි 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 ඇති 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 අම්මෝ ඉවරද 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 අම්මෝ ඌ ඒ කෑ ගහන්නේ වෙන මොකා හරි උගේ එකෙන් ගන්නවා වගේ. බලමු කමෙන්ට් ගිහිල්ලා.. මටත් ලැජ්ජ හිතුණ යකෝ. මේක ඇත්තක්ද රඟපෑමක්ද? බොසාට බොරුවක් කියලා සිකුරාදට නිවාඩුවක් දාන්න ප්ලෑන් කරාම. කිරි අම්මා ගියා සර්. අම්මේ පොඩ්ඩක් ඉන්න සර් මං ගන්න. අනේ අයියෝ කිරි අම්මට කිසි ප්‍රශ්නයක් නෑ. කිරි අම්මට ප්‍රශ්නයක් නෑ. අයියෝ අඬන්න එපා කිරි අම්මට කිසිම හෙනයක් නෑ. අයියෝ අඬන්න එපා කිරි අම්මා හොඳින් අම්මේ. කිරි අම්මා හොඳින්. කිරි අම්මා හොඳින් වෙන ප්‍රශ්නයක් අම්මා වෙන ප්‍රශ්නයක් අම්මේ. අම්මා දුන්න බැක්ග්‍රවුන්ඩ් සවුන්ඩ් එක නිසා බොසා හිතන්නේ ඇති ඇත්තමයි කියලා. තව ඩිංගෙන් කිරි අම්මා ඉද්දි අම්මා යනවා. කොල්ල පොඩි ආතල් එකක් ගන්න යන්නේ. මේක ලංකාවේ එකක් නෙමෙයි. ආමෝ ආ ඒක උඩින්. Mãe, seu leite tá pronto. Morrendo de cabeça, só acredita? මට නම් ඒ භාෂාව තේරෙන්නේ නෑ. Quer um remédio? Quer um remédio? Seu nojento! E de frente! Olha, ඌට දෙනවා ෂොට් එක. Cadê dessa safadeza aí? Não fica rindo não, fica seu jeito! Filho de rapariga! Viado safado! Depois que eu boto pra fuder nesse frente! මූ මොකද්ද මේ කරන්න යන්නේ? බලමු ඒක. Ini dia guys, Ame serangga kubi ketek tiga. guys. Masam bertemu masam. ඊ දාගන්න ගස්සේ. Iya. Ini Oh, dia no. guys, serangga ketekku guys. Masam bertemu masam. Iya. අම්මෝ ඌ දෙන ආදර ටික. මට ආදරේ මාව තේරුම් ගන්න කෙල්ල කෝ මං ළඟට වරෙල්ලා ඉන්න තැනකි. මගේ නෑදෑ කෙල්ලෝ කෝ? උන්ට මාව පේන්නේ නැද්ද? උන් ආදරේ කරන්නේ ලොකු ලොකු නළුවන්ටද? වෙන අයියලාටද? මගේ කෙල්ලෝ ටික අයිති කරගන්න එපා. මගේ කෙල්ලෝ අයිති කරගෙන මට සාප දෙන්න එපා ගොඩාව්. අපි මරනවා. චණ්ඩි පාත් දාලා තිබ්බ දන්න රාජ්. හරිද? ෂුවර්ද පඩ යයිද කියලා හරිද? පායි මට පඩ යවනවා. කවුද? කවුද යකෝ? එක මෙහෙම ස්ටක් වෙනව නේද? ගෝල් ගන්න එපා මරනවා ගෝල් ගත්තොත්. ඇත්ත මොන පිස්සුද බං? වැඩක් නෑ ගෝල් ගන්න කාටවත්. මට ඕන කෙල්ල මරන මං ගන්නවා. මට කෙල්ල නොලැබුණොත් මං තනියම හරි ඉන්න ලෑස්ති. මට 2018 කෙල්ල ගොඩක් හිටියා. එකෙක් නෙවෙයි තුන් දෙනෙක්. එතනින් පස්සේ මට ඒ රස නෑ දැන්. අරගෙන ඇවිල්ලා මෙහෙම දානවා බිම දාලා තිබ්බනවා. මොනාද බං මූ මේ කරන්නේ? අරගෙන මට ඕන තව කොල්ලෙක් කෙල්ලෙක් තියෙනවා. අර ගෙදරක කුකුළ හොරකම් කරා වගේ කෙල්ල හොරකම් කරන එකත් මට එච්චර දෙයක් නෙවෙයි. පරිස්සමෙන් හිටපල්ලා. මං හරි භයානකයි දැනගනියව්. මේ ලෝකෙම වුණත් විනාශ කරන්න මට බැරි දෙයක් නෙවෙයි. ආ? කෙල්ල වගේ. මාමට හඬ කවන්න පුළුවන්. මොන ද මේ අල්ලන් පිස්සන් කොටුවට දාන්න එකෙක් නෑනේ මූණ. යකෝ. ආ.. නයෙක් අල්ලලා. කවුද බං අල්ලේ? ගියා නෑ ගියා නෑ. ආච්චි කාරයක් ගෙනත් දෙන්න යන්නේ. ඔච්චර දාලා යන්න බැරි. අඩෝ. ඔය කියන්නේ. ඒ වරන්න බං. ආච්චි තමයි හොඳටම කළේ. යකෝ අරු මැරේ වතුර ගෙනilla මැරේ. මේක නෑ මේක යකෝ කවුද හිලක් දුන්නේ? කවුද යකෝ? කවුද යකෝ හිල් දියනේ දුන්නේ? යකෝ කවුද හිලක් යකෝ පපුවක් ගියා. නයා කාලා කෙසේ වෙතත් හිනා කාලා මැරෙනවා. මුන්ට ආතල් ගන්න නම් නයෙක් වුණත් කමක් නෑ. කවුද යකෝ හිල් ගෙනාවේ? හරි ගයිස්, එහෙනම් ඔන්න මං අද වීඩියෝ එක එන්ඩ් කළා. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් ඔන්න මගේ YouTube channel එක ඔයාලට පුළුවන් subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. එහෙනම් ඉතින් තවත් වීඩියෝ එකකින් එකතු වෙමු. හැමෝටම බයි..